ඔයාගේ කම්පියුටර් එකේ කාටවත්ම පේන්නේ නැති ඉන්විසිබල් ෆෝල්ඩර් එකක් හදාගන්න ඕනද? එහෙනම් මෙහෙම හදාගන්න. ඔබ්සර්වර් එක්ස් ඔයාලා වදත් ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවේ පොඩි කම්පියුටර් ට්‍රික් එකක්. ඉතින් ඔයාලගේ Windows operating system එකේ තියෙන කම්පියුටර් එක මේ ට්‍රික් එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒක තමයි ඔයාලට ඔයාලගේ කම්පියුටර් එකේ හදාගන්න පුළුවන් ඉන්විසිබල් ෆෝල්ඩර් එකක්. ඒ කියන්නේ කාටවත්ම නොපෙනෙන ෆෝල්ඩර් එකක් ඔයාලට ඔයාලගේ කම්පියුටර් එකේ හදාගන්න පුළුවන්. මම ඒක හදාගන්න විදිහ ඔයාලට කියලා දෙන්නම්. ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලගේ ෆෝල්ඩර් එක හදාගන්න එක මේ විදිහට. ඔයාලා free space එක මේ විදිහට right click කරලා new ගිහිල්ලා folder කියලා දෙන්න. එතකොට ඔයාලට අලුතෙන් folder එකක් මේ විදිහට create වෙවි. ඊට පස්සේ ඔයාලා හදපු මේ folder එකට name එකක් දෙන්න prompt කරනවා මේ විදිහට. එතකොට ඔයාලා මෙන්න මේ key combination එක type කරන්න. ඒ කියන්නේ alt key එකයි 0.160. ඒ කියන්නේ ඔයාලගේ කම්පියුටර් එකේ alt key එකත් එක 0.160 කියන key combination එක type කරන්න. එතකොට ඔයාලගේ folder එකේ name එක ඉවත් වෙලා යනවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම මේ අලුතෙන් හදපු folder එක ඇතුළට file එකක් දානවා ඔයාලට ඉදිරියේදී පෙන්වන්න පහසු වෙන්න. මම මේ විදිහට මගේ picture file එකක් මේක ඇතුළට දානවා. ඊළඟට ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ folder එකේ icon එක වෙනස් කරන එක. ඒ කියන්නේ transparent icon එකක් දාගන්න එක තමයි ඊළඟට කරන්න ඕනේ. ඒක කරන්නේ මෙහෙමයි. ඔයාලා folder එක right click කරලා ඊට පස්සේ මෙතනින් properties ගිහිල්ලා ඊට පස්සේ මෙතනින් customize ඊට පස්සේ මෙතනින් change icon ඊට පස්සේ ඔයාලට මේ icon set එකෙන් මේ විදියට blank icon එකක් ඔයාලට select කරගන්න පුළුවන්. මම මේ විදියට blank icon එකක් select කරගන්නවා. ඊට පස්සේ okay කරන්න apply okay. ඔයාලට පේනවා අපේ folder එක පේන්නේ නැතුව ගියයි වුණාට අපේ folder එක මෙතනම තියෙනවා. මේකෙදි වෙන්නේ අපේ folder එක නොපෙනී යන එක තමයි. මොකද අපි icon එකට දැන් මේ blank icon එකක් අපේ folder එකේ නමත් අපි ඉවත් කරපු හින්දා අපේ folder එක බැලු බැලමට තියෙනවා කියලා පේන්නේ නැහැ. නමුත් ඔයා දන්න හින්දා මෙතන folder එක තියෙනවා කියලා ඔයාලට folder එක ඇතුළට යන්න පුළුවන්. ඉතින් මේක බොහොම handy trick එකක්. ඔයාලට පුළුවන් ඔයාලගේ files මේ folder එක ඇතුළට දාලා save කරලා තියාගන්න. එතකොට වෙන කාටවත් මේ folder එකට access නැහැ. මොකද මේ folder එක ඔයාලගේ computer එකේ මෙතන තියෙනවා කියලා කවුරුවත් දන්නේ නැති හින්දා. ඔයාලට ඔයාලගේ computer එකේ දැනට තියෙන folder එකකට උනත් මේ වැඩේ කරන්න පුළුවන් කියලා ඔයාලට තේරෙනවා ඇති. ඉතින් වෙනද වගේම මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙයි කියලා. මගේ channel එක subscribe කරලා notification on කරලා තියාගන්න. එතකොට මේ වගේ ප්‍රයෝජනවත් වීඩියෝ එකක් මම release කරපු ගමන් ඔයාලට message එකක් එවි. ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකන් මම ගිහිල්ලා එන්නම්. බොහොම ස්තුතියි.